ඔයගොල්ලන්ට දන්නවද ශ්‍රී ලංකාවේ පොලිසිය රෑන්කින්ග්ස් කීයක් තියෙනවද කියලා? ගොඩාක් කට්ටිය හිතාගෙන ඉන්නේ OIC DIG IP කියලා. රෑන්කින් 16ක් තියෙනවා කියලා කිව්වොත් ඔයගොල්ලන් විශ්වාස කරනවද? ලංකාවේ පොලිසිය රෑන්කින් පටන් ගන්නේ පොලිස් කොන්ස්ටබල්, කොස්තාපල් කියලා කියන. ඒකේ රෑන්කින්ග්ස් හතරක් තියෙනවා. Police constable class 4, police constable class 3, police constable class 2, police constable class 1. Police constable ranking එකට උඩ තියෙන එක තමයි police sergeant class 2, police sergeant class 1, sergeant major, sub inspector of police. උඩ තියෙන රෑන්ක් එක තමයි ඉන්ස්පෙක්ටර් of police. අපි කෙටියෙන් IP කියලා කියනවා. ඒකට උඩ තියෙන රෑන්ක් එක තමයි චීෆ් ඉන්ස්පෙක්ටර් of police. අපි කෙටියෙන් CI කියලා කියනවා. CI එකට පස්සේ තියෙන මොනවා රෑන්ක් එක? ඇසිස්ටන්ට් සුපරින්ටෙන්ඩන්ට් of police. අපි කෙටියෙන් ASP කියලා කියනවා. ASP එකට උඩ තියෙන රෑන්ක් එක තමයි සුපරින්ටෙන්ඩන්ට් of police. SP එකට උඩ තියෙන රෑන්ක් එක තමයි සීනියර් සුපරින්ටෙන්ඩන්ට් of police. SSP එකට උඩ තියෙන රෑන්ක් එක තමයි deputy inspector general of police. DIG එකට උඩ තියෙන රෑන්ක් එක තමයි senior deputy inspector general of police. අන්තිමට උඩ තියෙන රෑන්ක් එක තමයි ඉන්ස්පෙක්ටර් ජෙනරල් of police. IGP කියලා අපි කියන්නේ. මේ 16න් ඔයගොල්ලන් ඇත්තටම දැනගෙන හිටපු ගාන අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න.